මනුසත් දෙරණ සියල්ලට ප්‍රථම මිනිස්කම. මනුසත් දෙරණ 81 වන වෛද්‍ය සායනය පසුගියදා මොනරාගල හිඳිකියුල ඉන්දාරාම විහාරස්ථානයේදී පැවැත්වුණා. මෙහිදී වකුගඩු පරීක්ෂාව, සීනි පරීක්ෂාව, ඇස් පරීක්ෂා කර ඇස් කණ්ණාඩි ලබා දීම ඇතුළු පරීක්ෂණ ගණනාවක් සිදු කරනු ලැබුවා. මේ සඳහා රාගම ලීසන්ස් රෝහල ප්‍රධාන අනුග්‍රහය දැක්වුවා. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන අනිත් කාරණය තමයි මනුසත් දෙරණ සෞඛ්‍ය සායන දිවයින පුරාම පවත්වගෙන යනවා. ඔබ සමහර වෙලාවට දෙරණ නාලිකාව බලනවා නම් දැකලා ඇති මනුසත් දෙරණේම කරන සමාජ සත්කාරක වැඩසටහන්. මේක 2013 වර්ෂයේ ඉඳලා පටන් අරගෙන සෑම වර්ෂයකම සෑම මසකම අපි මෙම සෞඛ්‍ය සායනය ඈත දුර බැහැර ගම්මානවල පවත්වනවා. මොනරාගල දිස්ත්‍රික්කයේ අපිට ගොඩාක් වැදගත් දවසක්. මේ මනුසත් දෙරණ මගින් මේ කළ සමාජ සත්කාරය මොනරාගල දිස්ත්‍රික්කයේ විවිධ ප්‍රශ්න කරදර මැද ජීවත් වෙච්ච අපිට ඇත්තටම අති විශිෂ්ටයි. මිනිස්කම හඳුනන මනුසත් දෙරණ වැඩසටහන අද මොනරාගල ඉන්ද්‍රාරාම පන්සලේදී පැවැත්වුණා. ඉතින් මේක බොහොමත් වැදගත් වැඩසටහනක් දෙරණ මාධ්‍ය ආයතනයෙන් කරපු විශාල ජනතාවකට විශාල සේවයක් කරා. මේ මොනරාගල දිස්ත්‍රික්කයේ වකුගඩු ශීඝ්‍රයෙන් ව්‍යාප්ත යන ප්‍රදේශයක් විදිහට තියෙනවා. කරපු සමාජ සත්කාරයට දෙරණ මාධ්‍ය ආයතන සභාපතිතුමන්, ඒ වගේම කාර්ය මණ්ඩලයට මේ සඳහා සහාය දැක්වූ වෛද්‍යවරුන්, ඒ ඇතුළු සියලු නිලධාරීන්ට බොහොමත්ම ස්තුතියි.